Welcome to Externals. QuickBooks Online video series එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට තමයි අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හිතුවා මේ මල්ටි කරන්සි ගැන. මගෙන් කෙනෙක් රික්වෙස්ට් කරලා තිබ්බා මල්ටි කරන්සි ගැන වීඩියෝ එකක් කරන්න කියලා. අපි බලමු මොන විදිහේ අවස්ථාවලද අපිට මල්ටි කරන්සි ඕනේ වෙන්නේ කියලා. සමහර කම්පැනිස් තියෙනවා ඒ කම්පැනිස් වල ඉන්කම් එක සමහර විට වෙනත් කරන්සි කියන්නේ වෙනත් රටකින් එන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි බලුවොත් එහෙම ට්‍රැවල් ඒජන්ට් එකක්. ඒ කියන්නේ පිට රටින් ගෙසා ලංකාවට ගෙන්නලා ලංකාවේ ටුවර්ස් කරන ට්‍රැවල් ඒජන්ට් එකක් නම් ඒගොල්ලන්ගේ කස්ටමර්ස්ලා පේ කරන්නේ ඩොලර්ස් වලින් හරි මොන හරි වෙන ෆොරින් කරන්සි එකකින් වෙන්න පුළුවන්. ඒ විදිහ අවස්ථාවේදී අපිට ඉන්කම් එක රෙකග්නයිස් කරන්න වෙන්නේ ඩොලර්ස් වලින්. හරි එහෙම නැත්නම් ෆොරින් කරන්සි එකකින්. නමුත් අපි පේමන්ට්ස් කරනකොට ට්‍රැවල් ඒජන්ට් එක සමහරට හොටෙල්ස් වලට පේමන්ට් කරන්න පුළුවන්, රෙස්ටොරන්ට් වල පේමන්ට් කරන්න පුළුවන්. එතකොට වාහන වලට, ඩ්‍රයිවර්ස්ලට, ගයිඩ්ලට ඒගොල්ලන්ට පේමන්ට්ස් කරද්දී ඩොලර්ස් වලින් පේමන්ට් කරන්න නැහැ. ගොඩක් වෙලාවට මේ රුපීස් වලින් තමයි පේමන්ට්ස් කරන්නේ. එතකොට හෝම් කරන්සි එක වෙන්නේ අපේ රුපීස්. අපිට ඉන්කම් එක වෙන කරන්සි එක වෙන්නේ මේන්ලි ෆොරින් කරන්සි එක. අපි හිතමු ඩොලර්ස් කියලා. ඒ විදිහ අවස්ථාවේදී අපිට මල්ටි කරන්සි යූස් කරන්න වෙනවා. මේ වීඩියෝකින් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද QuickBooks Online system එකේ මේ මල්ටි කරන්සි කියන එක ඇක්ටිව් කරගන්නේ කියලා. QB Online එකේ දකුණු පැත්තේ උඩ මේ තියෙන settings GWL එක. මේ තියෙන settings GWL එක මේ විදිහට ක්ලික් කරලා ඒකේ තියෙනවා your company කියලා section එකක්. මේකේ accounts and setting කියලා එකක් තියෙනවා. අපි ඒක ක්ලික් කරපුවාම මෙන්න මේ විදිහේ window එකකට එනවා. මේකේ තියෙන categories කීපයක් company, billing and subscription, sales, expenses, time and advance. මේකේ මේ advance කියන tab එකට අපි යන්න ඕන. මේ advance කියන tab එකට ගියපුවාම මේකේ පහළට scroll කරපුවාම තියෙනවා currency කියලා area එකක්. ඒ කරන්සි කියන ඒරියා එක ඉස්සරහින් තියෙන මේ පෙන්සිල් එක වගේ කියන එඩිටින් ටූල් එක මේ විදිහට ක්ලික් කරපුවාම මේක මේ විදිහට එක්ස්පෑන්ඩ් වෙනවා. එතකොට මෙතන තියෙනවා හෝම් කරන්සි කියලා අපි දාලා තියෙනවා LKR. ඒ කියන්නේ ශ්‍රී ලංකන් රුපීස් කියන එක දාලා තියෙනවා හෝම් කරන්සි. මල්ටි කරන්සි ඇක්ටිව් කරලා නැහැ මේකේ. අපිට ඇක්ටිව් කරගන්න ඕන නම් අපිට බලන්න මේ බටන් එක මේ විදිහ ඔන් කරගන්න. එතකොට මෙන්න මේ විදිහ මැසේජ් එකක් එනවා. Multi currency may be right for you if you have financial transaction in more than one currency. Right, ඒ කියන්නේ currency keeping ගනුදෙනු කරනවා අපිට multi currency කියන එක ඕන වෙනවලු. Once you turn on multi currency, ඒ කියන්නේ අපි multi currency එක on කරපුවාම, active කරපුවාම you cannot turn it off. ඒක අපිට off කරන්න බෑ. ඒ කියන්නේ අපිට ආයේ මේ multi currency active කරලා ආයේ මේක deactive කරන්න බෑ. ඊට පස්සේ multi currency කියන option එක දිගටම system එකේ තියෙනවා. You cannot change your home currency. හෝම් කරන්සි එක චේන්ජ් කරන්නත් බෑ. අපි රුපීස් කියලා දාලා තියෙනවා. ඒක ආයෙ චේන්ජ් කරන්න බෑ. Extra fields, column and more are added to QuickBooks. ඒ කියන්නේ අපි දාන entries වල, invoice වල වෙන්න පුළුවන්, එහෙම නැත්නම් bills වල වෙන්න පුළුවන්. ඒ විදිය අපි දාන entries වල extra fields add වෙනවලු, columns add වෙනවලු, තව දේවල් add වෙනවලු. Right. Some features may no longer be available. සමහර features unavailable. ඒ කියන්නේ සමහර features අපිට නැති වෙනවලු. අපි මොනවද කියලා බලන්න ඕනේ ඒවා. right අපි ඒකින්ද මල්ටි කරන්සි කරන්න කලින් හොඳට හිතලා බලලා කරන්න ඕන. ආයේ අපිට මේ හෝම් කරන්සි එක වෙනස් කරන්න හරි එහෙම නැත්නම් ආයේ අපිට මේක ඩිඇක්ටිවේට් කරන්න හරි බෑ. ඒක හොඳින් මතක තියාගෙන අපි මේ මල්ටි කරන්සි ඇක්ටිව් කරන්න ඕන. I understand I cannot undo multi currency කියන එක මෙතන ටික් කරන්න ඕනේ. ඒ කියන්නේ මේවා අපිට ආය undo කරන්න බෑ කියන එක multi currency එක deactivate එහෙම නැත්නම් undo කරන්න බෑ කියන එක තමයි මේ message එකෙන් තියෙන්නේ. ඒකල අපිට තියෙන්නේ මේක ටික් කරලා මේ විදිහට save කියන බටන් එක මේක save කරගන්න. multi currency active කරගත්තාම මෙතන currency කියන field එකේ මේ විදිහට මේක පෙන්නනවා. දැන් මේ system එකේ multi currency active වෙලා තියෙන අපිට පුළුවන් වෙනත් ඕනම currency එකකින් අපිට invoice එකක් ගන්න ඕන එහෙමත් පුළුවන්. එහෙම නැත්නම් අපිට payment එකක් කරනවා නම් ඒ විදිහට payment එකක් කරන්නත් පුළුවන්. මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගත්තා කොහොමද මේ මල්ටි කරන්සි කියන එක ඇක්ටිව් කරගන්නේ කියලා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. වෙනත් කරන්සි එකකින් පේමන්ට් කරන කස්ටමර් කෙනෙක් කොහොමද QuickBooks Online system එක හදන්නේ කියලා. ඒ වගේම ඉන්වොයිස් එකක් කොහොමද දාන්නේ කියලාත් මම ඊළඟ වීඩියෝ එකකින් පෙන්නන්නම්. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම අනිත් අයට බලන්න ෂෙයා කරන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බෙමු. සුබ දවසක් හැමෝටම.